මගේ මනස දිනෙන් දින ඉගෙනීම කරා යොමු වෙනවා. මම මේ වන විටත් මගේ අනාගතය වෙනුවෙන් වැඩ කරමින් සිටිනවා. මම හොඳ ශිෂ්‍යයෙක්. විශ්වයේ ධනාත්මක ශක්තීන් මා කරා ඇදී එනවා. මම මගේ උපරිමයෙන්ම පාඩම් කරනවා. විශ්වයත් මගේ ඉෂ්ට දේවතාවත් මට ඊට සහාය දක්වනවා. ඔවුන් මා සමග සිටිනවා. මගේ හීන හැබෑ කිරීමට මා හට උදව් වෙනවා. ඔව්, මම හොඳ දරුවෙක්. මම හොඳ ශිෂ්‍යයෙක්. මගේ අනාගතය වෙනුවෙන් අද මම වැඩ කරනවා. සියලු ධනාත්මක ශක්තීන් මා ආකර්ෂණය කරගන්නවා. මම දක්ෂයි. මගේ ජීවිතයේ ලස්සන පිටු ලියන්නේ මම. මම මගේ ජීවිතය ලස්සන පිටු වලින් විතරක්ම පුරවනවා. මගේ අනාගතය ලස්සන කරගන්නේ මම. මේ හැම දේටම සහාය දක්වන ආදරණීය විශ්වයටත් මගේ ඉෂ්ට දේවතාවාටත් දහස් වරක් ස්තුතියි.